ඔයා මේ දකින්නේ ඇත්ත වීඩියෝ එකක්. මේ වීඩියෝ එකේ ඉන්නේ ලේනෙක්. මෙයා කන්නේ කුරුල්ලෙක්ව. සාමාන්‍යයෙන් ලේන්නු කන්නේ ඇට වර්ග පළතුරු වර්ග වගේ දේවල්. හැබැයි කෑම අඩු කාලවලදී මෙයාලා ඕනෙම දෙයක් කන්න පෑමෙනවා. ඉතින් ඒ වගේ කාලවලට මෙයාලා කෘමි සත්තු, මීයෝ, කුරුල්ලෝ වගේ සත්තුන්ව ආහාරයට ගන්න පෙළඹෙනවා. මෙයාලා කුරුළු කූඩු කඩලා පැටවුන් ආහාරයට ගන්න අවස්ථාත් වාර්තා වෙලා තියෙනවා. ඉතින් හරි අහිංසකයි වගේ හිටියට ලේන්නු කියලා කියන්නේත් එහෙම අහිංසක සත්තු జాතියක් නෙවෙයි.